Macbook YouTube channel එකට ආව සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී මම 14 inch Macbook Pro එකේ review එක තමයි කරන්න යන්නේ. මේකේ 16GB unified memory එකක් තියෙනවා, 512 SSD storage තියෙනවා. ඒ වගේම 8 core CPU සහ 14 core GPU එකක් තියෙනවා. මේ විදිහට අපිට Apple site එකේ කැමති විදිහට මේක configure කරගන්න පුළුවන්, ගොඩක් customize කරගන්න පුළුවන් විදිහට එයාලා options දාලා තියෙනවා. මේ device එක දැක්කම ඔයාලට පේනවා මේකේ හොඳ premium look එකක් තියෙන්නේ. ඇලුමිනියම් යුනිබොඩි එකක් තමයි මේකට තියෙන්නේ. fully metal laptop එකක් මේක. සෑහෙන robust build එකක් තියෙන හොඳ quality එකකින් යුක්ත laptop එකක්. device එක බලපු ගමන් ඔයාලට පේනවා මේකේ display එකට උඩින් පොඩි notch එකක් තියෙන iPhone එකේ වගේම. අපි බලමු Apple ලගේ promotion video එක එහෙනම්. We've created something wild. With a fire in its belly. This thing draws everything in, moving silently, night and day, into the deepest blacks and brightest lights. Its eye, razor sharp. Its sound, deafening. Pretty. Dangerous. So why would anyone give this beast? මේක ගොඩක් පවර්ෆුල් ලැප්ටොප් එකක්. අපි මේකේ පෝර්ට්ස් ගැන කතා කරොත් එහෙම මේකේ දකුණු අත පැත්තේ තියෙනවා HDMI පෝර්ට් එකක්, USB-C පෝර්ට් එකක් සහ SD card slot එකක්. ඉතින් පරණ MacBook Pro 13 එකත් එක්ක මම මෙතන තියලා තියෙනවා. ආට කම්පැරිසන් එකකට බලා ගන්න. මේකේ වම් පැත්තේ පෝර්ට්ස් බැලුවම අපිට පේනවා MagSafe 3 පෝර්ට් එකක් සහ Thunderbolt 4 ports දෙකක් තියෙනවා. ඒ වගේම headphone jack එකකුත් තියෙනවා. physical appearance එක ගත්තම 13 inch MacBook Pro එකත් එක්ක මේක ලොකු වෙනසක් නෑ. හැබැයි ඇතුලෙන් මේ Apple bezels එහෙම මේකේ පොඩි කරලා තියෙනවා. ඔයාට මම පෙන්නන්නම් side by side comparison එකක් මෙහෙම තියලා මේකෙදි ඔයාට බලා ගන්න පුළුවන් මේ අලුත් MacBook Pro එකේ එන හොඳ robust build එකක් තියෙන. ඒක ටිකක් thickness එකත් වැඩි. පරණ එකට වඩා මේකින් හොඳ thermal airflow එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේක අලුත් display technology එකක් දාලා තියෙනවා, XDR display. මේ display එකට spacing එක වැඩිපුර ගිහින් තියෙනවා කියලා අපිට පැහැදිලිව පේනවා. මොකද කලින් MacBook Pro එකත් එක්ක බැලුවම මේකේ display එක ගොඩක් thickness එකකින් වැඩි. පැහැදිලිව බලා ගන්න පුළුවන් අලුත් MacBook Pro එකේ touch bar එක අයින් කරලා එයාලා physical button set එකක් දාලා තියෙනවා. පරණ එකේ වගේ නෙමෙයි. ඉතින් මේකේ touch ID එකත් include කරලා තියෙනවා. අපිට power button එකත් එක්කම අලුත් එකේ keyboard එක ටිකක් හොඳ තත්ත්වයේ තියෙන keyboard එකක් තියෙන්නේ. මේකේ මේ keys වල හොඳ tactile feel එකක් තියෙනවා. හොඳ key travel එකක් තියෙනවා. ඒ වගේම හොඳ feel එකක් තියෙනවා මේ keyboard එකෙන් type කරද්දි. මෙතන ඔයාලට ඒ වගේම display එක අතින් කතා කරොත් ගොඩක් හොඳ brightness එකක් තියෙන display එකක්. මේක extreme dynamic range display එකක් කියනවා. HDR එකට පස්සේ ආපු අලුත් technology එකකින් නිර්මාණය කරලා තියෙන display. මේ HDR display එක හදලා තියෙන්නේ mini LED technology එක පාවිච්චි කරලා. මේකෙන් ගොඩක් ලොකු හොඳ brightness එකක් ගන්න පුළුවන් technology එකක්. ඒ වගේම මේකේ color accuracy එක ගොඩක්ම හොඳයි. Apple කියන විදිහට මේකේ 1 billion colors අපිට produce කරන්න පුළුවන්. ඒ වගේම 1 million to 1 contrast ratio එකක් මේ display එකේ තියෙනවා. මේ device එකේ high quality 1080p camera එකක් අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ studio quality microphones තියෙනවා. මේකේ තියෙනවා 6 speaker system එකක්. මේ speaker system එක spatial audio support කරන හොඳ device එක කාලයක් පාවිච්චි කරාට පස්සේ මෙතන notch එක තියෙනවා කියන එක නිකම්ම අමතක වෙලා යනවා. ඒක ඇත්තටම කිසිම obstruction එකක් නැහැ අපේ පාවිච්චියට. ඒ නිසා notch එක ගැන worry වෙනවා නම් ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපි දැනට නිර්මාණය වෙලා තියෙන laptop වලින් හොඳ battery life එකක් තියෙන laptop එකක් තමයි මේක. මේකේ Apple කියන විදිහට 17 hours optimum battery life එකක් තියෙනවා. මේකේ MagSafe 3 charging port එකක් තියෙනවා. මේ විදිහට අපිට ලේසියෙන් මේක ගලව ගන්න පාවිච්චි කරන්න පුළුවන්. කවුරු හරි මේක
වයර ගොඩිගොත් මේක ගැලවිලා වගේ ලැප්ටොප් එක බේරන්න පුළුවන් ඒ වගේම මීට අමතරව USB Type-C චාර්ජිනුත් මේක තියෙනවා මේකට ඉන්ස්ටෝල් කරන්න පුළුවන් ඇප්ලිකේෂන්ස් ගැන කතා කරොත් අපිට පුළුවන් MacOS වලට ඩිසයින් කරපු ඇප්ලිකේෂන්ස් දාන්න ඒ වගේම M1 සිලිකන් චිප් වලට ඩිසයින් කරපු ඇප්ලිකේෂන්ස් දාන්න අපිට Intel chip එකේ රන් කරන ඇප්ලිකේෂන්ස් රන් කරන්න පුළුවන් ඊට අමතරව iPhone සහ iPad ඇප්ලිකේෂන්ස් මේ ඩිවයිස් එක රන් කරගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව අපි බලමු Among Us iPad ඇප්ලිකේෂන් එක මේකේ රන් වෙන්නේ කොහොමද කියලා මේක ක්ලික් කරපු ගමන් මේ විදිහට ඕපන් වෙලා ඩිවයිස් එකේ රන් වෙන්න ගන්නවා ඉතින් මේ ගේම් එක වින්ඩෝ මෝඩ් එකේ ලස්සනට රන් වෙනවා අපිට බලා ගන්න පුළුවන් මීට අමතරව macOS වලට ඩිසයින් කරපු ගේම්ස් තියෙනවා අපිට Epic Game Store එකෙන් ඒවා ඩවුන්ලෝඩ් කරලා මේකේ ප්ලේ කරන්න පුළුවන් හොඳම මේ විදිහට ප්ලේ කරන්න පුළුවන් හොඳම ගේම් එකක් තමයි Fortnite මම දැන් Fortnite එක ප්ලේ කරලා බලන්න යන්නේ මේ ගේම් එක natively run කරන application එකක් නෙමෙයි මේක Rosetta 2 emulation එකක් උඩ තමයි run වෙන්නේ අපි බලමු මේකේ performance graphics එහෙම කොහොමද මේ M1 Pro chip එක handle කරන්නේ කියලා මේ ඩිවයිස් එකේ ගේම් එක සෑහෙන ස්මූත්ලි රන් වෙනවා මම දැනට රෙසලූෂන් එක සෙට් කරලා තියෙන්නේ 4K වලට 4K වලට සෙට් කරලා මේකේ ගේම් සෙටින්ග්ස් ඔක්කොම එපික් දාලා තියෙන්නේ ඔයාලට මෙතන ගේම් සෙටින්ග්ස් පේනවා ඇති හැම එකක්ම එපික් දාලා කිසිම ප්‍රශ්නයක් නැතුව මේක ගේම් එක හොඳට රන් වෙනවා හොඳ ක්වොලිටි එකකින් natively රන් කරනවා වගේ රන් වෙනවා ගොඩක් අය නිතරම අහන ප්‍රශ්නයක් තමයි Mac එකේ අපිට Windows install කරගන්න පුළුවන් කියලා සරලව පිළිතුරු කිව්වොත් ඔව් අපිට Windows install කරගන්න පුළුවන් ලේසියෙන්ම parallel desktop කියන app එකෙන් මේ app එක paid app එකක් ඉතින් මම දැන්ට trial version දාගෙන තියෙනවා මේ app එකත් ඔයාලට pay කරලා අරගෙන Windows වලටත් license එක ගන්න වෙනවා මේ විදිහට පාවිච්චි කරන්න නම් හැබැයි ඔයාලට මේක try out කරන්න මේ විදිහට trial version එක ගන්න පුළුවන් ඒකේ install කරන් ඒකේ steps ටික follow කරාම ලේසින් Windows install කරගන්න පුළුවන් ඇත්තම කිව්වොත් Windows device එකට වඩා Mac එක උඩ Windows හොඳට රන් වෙනවා කියලා මට ෆීල් වුණා මේකේ display quality එකයි මේ තියෙන qualities එක Windows 11 සෑහෙන smoothly රන් වුණා මම මීට කලින් Windows එච්චර හොඳට smoothly රන් කරනවා දැකලා නැහැ ඉතින් මේකෙදි තියෙන වාසිය තමයි Windows games අපිට Mac එකේ install කරලා run කරන්න පුළුවන් හැම ගේම් එකම run කරන්න බෑ ඒත් මම දැක්කා GTA 5 වගේ games run කරලා තියෙනවා ගොඩක් අය YouTube එකේ videos දාලා තිබ්බා මේ විදිහට parallel desktop හරහා games play කරන්න පුළුවන් chance එක යාලා අරගෙන තියෙනවා අපිට මේ විදිහට මේකේ නමෙන් කියනවා වගේ parallelly Windows සහ macOS run කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව මේ තාක් දුර මාත් එක්ක එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි ඒ වගේම මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න channel එක subscribe කරන්න ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බෙමු සුබ දවසක්